යනවා. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයා ගාව තියෙන සරුංගලේ. එහෙම නැත්නම් ඔයා ගාව තියෙන සරුංගලේ උඩ යන්න නම් බලපාන සාධක. ඒ තමයි සරුංගලේ සේරියාව. ඉතින් සරුංගලේ සේරියාව හරියට දාගත්තේ නැත්නම් සරුංගලේ උඩ යන්නේ නෑ හරියට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ගොඩක් කට්ටිය ප්‍රශ්නයක් වෙලා තියෙන සරුංගලයකට සේරියාව දාගන්නේ කොහොමද කියලා. එහෙනම් වැඩි කතා නැතුව යමු අපි වීඩියෝ එකට. ඉතින් මම මේ විදිහට සේව් දාගෙන යන මගේ ගාව තියෙන නයි සරුංගලයකට. ඉතින් ඔයාලට පේන තියෙන නයි සරුංගලේ මම මෙතන තියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මම දැන් කියලා දෙන්න කොහොමද හරියටම මේ නයි සරුංගලට සේව් දාගන්නේ කියලා. ඉතින් මේ නයි සරුංගලට සේව් දානවා වගේ තමයි ඔයා ගාව තියෙන ඕනම සරුංගලයකට සේව් දාන්නේ. එහෙනම් ඉතින් සරුංගලේ සේරියාව හරියට දාගත්තේ නැත්නම් සරුංගලේ උඩ යන්නේ නැහැ. එහෙනම් මේ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද හරියටම සරුංගලට සේරියාව දාන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඔයා මුලින්ම නයිලන් නූල් කෑල්ලක් අරගෙන මෙන්න මෙතනින් පොඩි සිදුරු දෙකක් ඉදගෙන ඒ නූල මෙහෙම දාගෙන හොඳ තදට කෙටියක් දාගෙන දැන් මම මේ වීඩියෝ එක දික් වෙන හින්දා එතන නූලක් දාගෙන තියෙන. ඊට පස්සේ ගයිස් තා නූල් කෑල්ලක් අරන් මම මෙතනට කෙට ගහනවා. මං ඒ දාගත්ත නූල් කෑල්ල මදි නිසා. ඉතින් දැන් මම මේ විදිහට කෙටියක් දාගත්ත නූලට ඊට පස්සේ ගයිස් අපි මෙතන යටත් සිදුරක් දාගෙන යටටත් මේක නයි සරුංගලන්නේ යටත් නයිනට ඩැමේජ් නැති වෙන්න නයිනටටත් කිසිම හානියක් නොවෙන්න තියලා මේ විදිහට කෙට ගහගෙන නූල කරගෙන. ඉතින් දැන් මම මේ විදිහට නූල කරගෙන කෙට ගහ ගන්නවා මේ යට කොටස. හරි ගයිස්, දැන් මං යට කොටසත් කෙට ගහගත්තා. ඉතින් ගයිස් නූල කෙට ගහගත්තට පස්සේ සේරියාවේ නූල මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මම මේකට සේරියාව දාන්නේ මෙන්න මේ විදිහට. ඔයා නූල අරගෙන සේරියාව නූල කොටස තියෙන්නේ මෙන්න මේ අපි අත්තට කූරයි කිතුල් පිට්ටය මැද සෙට් වෙන තැන. එතෙන් තමයි මේකට ගන්න. හරි ගයිස්, දැන් මං ඒ විදිහට කෙට ගහගත්තා. ඊට පස්සේ සේරුවාව හරියටම කෙට ගහ ගන්න අපි මේ විදිහට නූල අරගෙන මේ අත්තට කූරයි කිතුල් පිට්ටය සෙට් වෙන තැනින් මෙන්න මේ විදිහට අපි සේරුව දාන කෙටේ මෙන්න මෙතෙන්ට එන මෙතෙන්ට හිටින්න තමයි අපි කෙටේ දාගන්න සේරුව. ඉතින් ගයිස් ඒක වෙනස් වෙන්නේ නැති විදිහට ඔය කෙටේ දාගන්න. දැන් මම මේ විදිහට දාගත්ත කෙටේ ඔයගොල්ලන්ට පේන ඇති මම මේ විදිහට කෙටේ දාගත්තා. ඉතින් ඔයගොල්ලොත් හරියටම කෙටේ දාගන්න හරිද? ඊපස්සේ ගයිස් කෙටේ මෙන්න මෙතෙන්ට හිටින විදිහට තියලා කෙටේ දාගන්න. ඊපස්සේ ගයිස් සරුංගලේ ෂෝක් එකට උඩ යනවා. ඉතින් ගයිස් මම මේ දැන් මේ නයි පට්ටම් වලට කොහොමද හරියටම සේව් දාන හැටි තමයි මේ කියලා දුන්නේ. ඉතින් මේ නයි පට්ටම් වලට දාපු වගේ තමයි අනිත් සරුංගල වලටත් අපි සේව් දාගන්නේ. ඉතින් අපි මේක උඩ යවන වීඩියෝ එකෙන් පස්සේ හම්බෙමු. ඉතින් අදට වීඩියෝ එක මං ඉන් කරනවා. ඉතින් වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියලා ආරාධනෙන් ඉල්ලනවා. එහෙනම් අද වීඩියෝ එකෙන් අපි ගිහින් එන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තමයි මගේ නයි සරුංගලේ. ඉතින් මේ නයි සරුංගලෙත් උඩ යවන වීඩියෝ එකක් මං ළඟදීම අරගෙන එන්නම්. ඉතින් ඒ වීඩියෝ එකෙන් හමු වෙනකන් අද වීඩියෝ එකෙන් ගිහින් එන්න. ඉතින් මේ තියෙන මගේ නයි පට්ටම.